හායි යාළුවනේ. ඉතින් මේ බලන්න නත්තල් සමේ අලුත් අවුරුදු සමේ දැන් ඔයාලට ලස්සනට කාට හරි තෑග්ගක් ගිහින් දෙන්න මෙන්න තියෙනවා බ්‍රැන්ඩි වලින් ආපු ලස්සන කඩුවක්. මේක මේ කඩුවක් කියලා කියන්නේ බලන්න මේක. හරි ලස්සනයි. වීදුරු වලින්මයි තියෙන්නේ ඔක්කොම. ඒකයි විශේෂත්වය. මේක ඇවිල්ලා ඒ වෙනකොට බ්‍රැන්ඩි තමයි මේ ඇතුලේ තියෙන්නේ. මේ කඩුවේ බ්‍රැන්ඩි තියෙන්නේ. ඉතින් හරි ලස්සන කඩුවක් තියෙනවා. ගෙවල් වල ලස්සනට තියාගන්න හරමේ. ඉතින් එන්න අපි ළඟ මේ විදිහේ තියෙනවා බ්‍රැන්ඩි වලින් ලොකු ලස්සන කඩුවක්. ඒ වගේම තව එකක් තියෙනවා ඉන්න මම පෙන්නන්නම්. මේ තියෙන්නේ තව ඒ වගේ එකක් තමයි. ඉතින් ඒක නම් අර මුවත විදියටම තියලා තියෙනවා. ඉතින් මේ කොප්ප මේවා කරලා. ඉතින් හරි ලස්සනයි. එන්න කිංස් වයින් ස්ටෝස් එකේ මේ වෙද්දි තියෙනවා. තව එකක් මේ වීඩියෝ දාපුවම ඉතින් ඉක්මනින්ම සමහරක් වෙලා යනවා. ඉතින් සමහරක් වෙලාවට සමහරක් අය මට කියනවා තියන්න කියලා. කිව්වට සමහරක් අය තරහ වෙන්න එපා. ඉතින් ඉල්ලුවොත් දෙන්න වෙන නිසා අපි කරනවා. ඉතින් ඔයාලා එන්න හැකිතාක් ඉක්මනින් ඇවිල්ලා අරගන්න මේ හරි ලස්සන කඩුවක්. ඒකත් එන්න මේ විදිහ අප වෙත තියෙනවා. ලස්සන ලස්සන දේවල් ඇවිල්ලා බලන්න එහෙනම්.